Hello guys, ඔයගොල්ලෝ හැමදෙනාම පිළිගන්නවා අවුරුද්දකට විතර පස්සේ කියන වෙනස් වීඩියෝ එකත් එක්ක. මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ කම්පියුටර් එකේ තියෙන විශාල ෆයිල් සංඛ්‍යාවක් එකපාරින් රීනේම් කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම මම වීඩියෝ එකේ කියලා දෙනවා ඔයාගේ කම්පියුටර් එකේ තියෙන විශාල ෆයිල් සංඛ්‍යාවක එක්ස්ටෙන්ෂන් එක කොහොමද එකපාරකින් වෙනස් කරන්නේ කියලා. උදාහරණයක් විදිහට ඔයාගේ කම්පියුටර් එකේ තියෙන MP4 ෆයිල් හිතන්නකො 1000ක් තියෙනවා කියලා. ඒ MP4 ෆයිල් 1000ෙම ෆයිල් එක්ස්ටෙන්ෂන් එක MKV කරන්න පුළුවන් එක තප්පරයකින්. අන්න ඒ වගේ ගොඩක් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකක් තමයි මම අද අරන් ඉවිල්ලා තියෙන්නේ. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි guys, එහෙනම් මම ඕපන් කරන්නම් මම කලින් හදාගත්තු ෆයිල්ස් ටිකක්. ඔයගොල්ලන්ට පේන ඇති මේවා එක එක විදිහේ නිකන් අමුතු නම් වලින් මම රීනේම් කරගෙන තියෙන්නේ. මම දැන් කරන්න යන්නේ මේ ෆයිල්ස් ටික ඔක්කොම එකම නමකට රීනේම් කරන එක. එකම විදිහේ එක පෙළට නම් ටිකකට එකපාරකින් රීනේම් කරන්න. අපි ඒකට ඕපන් කරන්න ඕන මෙතන මේ ෆෝල්ඩර් එක උඩ රයිට් ක්ලික් කරලා ටර්මිනල් එක ඕපන් කර ගන්න ඕන. Windows 10 එකේ වගේ නම් මේක තියෙන්නේ command prompt කියලා CMD එක. ඔයගොල්ලන්ට මේ විදිහට පුළුවන් ටර්මිනල් එක ඕපන් කරන්න Windows 10 එකේ නම් ඊළඟ එකේ නම් මේ වගේ රයිට් ක්ලික් කරලා ඔයාලට පුළුවන් ටර්මිනල් එක ඕපන් කරගන්න. හරි එහෙනම් මම ටර්මිනල් එක ඕපන් කරගත්තා. දැන් මේ රීනේම් කරන වැඩේ කරන්න මම කලින් කමාන්ඩ්ස් වගේ ටයිප් කරගෙන තියාගත්ත නෝට්පෑඩ් එකේ. මොකද මෙතන වීඩියෝ එකේ ටයිප් කරන්න ගියොත් ටිකක් වෙලාව යන නිසා මම ඒ කමාන්ඩ් ඒවා ටික ඔයගොල්ලන්ට වීඩියෝ එකේ පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. හරි, දැන් ඔයගොල්ලන්ට පේන ඇති මේ රීනේම් කරන්න කලින් මේ ෆයිල්ස් ටික මෙන්න මේ විදිහට තියෙන්නේ. ඒ කියන්නේ මම නිකන් එක එක විදිය කීබෝඩ් එකේ තියෙන අකුරු උඩ ටයිප් කරගෙන ගිහිල්ලා කිසිම පිළිවෙලක් නැතුව මේ ෆයිල් ටික එක එක විදියට නම් කරගත්තා. දැන් මම මේ පළවෙනි කමාන්ඩ් එක කොපි කරගන්නවා. කොපි කරගෙන මම ටර්මිනල් එකට ගිහිල්ලා පේස්ට් කරනවා. ඔයගොල්ලෝනේ දැන් බලා ගන්න පුළුවන් මම මේ ටර්මිනල් එකට පේස්ට් කරන්න යන්නේ. ඔයගොල්ලන්ට මේ කමාන්ඩ් එක දිහා බැලුවට පස්සේ පේනවා ඇති මේ කමාන්ඩ් එක මම හදලා තියෙන්නේ ඕනම ෆයිල් එකක් ඒ ෆයිල් එක ක්‍රියේට් කරපු වර්ෂය ඉස්සෙල්ලා ඊළඟට මාසෙ ඊළඟට දිනය පොඩි අන්ඩර්ස්කෝර් එකක් එක්ක ඊළඟට පැය ඒ ෆයිල් එක ක්‍රියේට් කරපු මිනිත්තුව සහ ඒ ෆයිල් එක ක්‍රියේට් කරපු තප්පරයට අදාළව තමයි මේ ෆයිල් එක රීනේම් කරන්න කියලා මම දීලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ වැලියුස් ඕන විදිහට වෙනස් කරගන්න. ඔයාලට පුළුවන් ඕනනම් අවුරුද්දෙන් විතරක් රීනේම් වෙන්නේ ෆයිල් එක හදපු. ඔයාලට ඒ විදිහට කැමති විදිහට මේ කමාන්ඩ් එක කස්ටමයිස් කරගන්න පුළුවන්. ඊට පස්සේ එන්ටර් කරන්න තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ෆයිල්ස් ටික ඒක ක්‍රියේට් වෙච්ච අවුරුද්ද දිනේ මාසය අර මම කලින් කියපු විදිහට ඒ අදාළ විදිහට රීනේම් වෙලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මේ ෆයිල්ස් පිළිවෙලට එහෙම හැදිලා තියෙනකොට අපිට ඕපන් කරන්න බලා ගන්න හොයා ගන්න ඉතාමත් පහසුයි. ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ මේ කමාන්ඩ් එක try කරලා බලන්න. ඔයගොල්ලෝගේ ෆයිල්ස් එකපාර මිලියන ගණක් වුණත් මේ විදිහට රීනේම් කරගන්න පුළුවන් ඉතාමත් පහසුවෙන්. හරි, මම අර දෙවෙනි කමාන්ඩ් එක try කරන්න කලින් ෆෝල්ඩර් එක මායි මේ විදිහට ඕපන් කරගත්තා. ඊට පස්සේ ඒ වගේම ඒ ෆෝල්ඩර් එකේ අපිට මේ බලා ගන්න පුළුවන් දැනට තියෙන එක්ස්ටෙන්ෂන් එක බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට show extension දීලා දැන්ට තියෙන්නේ මේ ෆයිල්ස් වල .txt කියන ෆයිල් එක්ස්ටෙන්ෂන් එක. අපිට පුළුවන් මේ ෆයිල් එක්ස්ටෙන්ෂන් එක වෙනස් කරගන්න මේ විදිහට අර වගේම කලින් වගේ ටර්මිනල් එක ඕපන් කරගන්න ඕන. මෙතන රයිට් ක්ලික් කරලා ඊට පස්සේ මම දෙවනියට අර ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඊළඟ කමාන්ඩ් එක. මම මේ විදිහට ඒ කමාන්ඩ් එක කොපි කරගන්නවා. කොපි කරගෙන මෙන්න මෙතෙන්ට පේස්ට් කරගන්නවා. අපිට දැන් කරන්න තියෙන්නේ අපිට දැන් මේ තියෙන ෆයිල්ස් ටික පත් කරන්න අවශ්‍ය එක්ස්ටෙන්ෂන් එක ටයිප් කරන්න ඕන මෙන්න මෙතෙන්ට. මට දැන් මේ ෆයිල්ස් ටික හරවන්න ඕන HTML බවට. දැනට තියෙන ෆයිල් එක්ස්ටෙන්ෂන් එක දාන්න ඕන මෙන්න මෙතෙන්ට. එතන දැන්ට තියෙන්නේ txt ෆයිල් එක්ස්ටෙන්ෂන් එක. මම මෙතන txt කියලා ටයිප් කරනවා. දැන් ඊට පස්සේ අපිට ආපහු මෙතන අගට ඇවිල්ලා එන්ටර් කරන්න පුළුවන්. දැන් මම අර කලින් ෆෝල්ඩර් එකට ආයෙ ඇවිල්ලා බැලුවොත් දැන් මෙතන තියෙන ෆයිල්ස් ඔක්කොම HTML වෙලා තියෙනවා. අපිට මේ විදිහට කලින් වගේම මිලියන ගාණක් ෆයිල්ස් එකපාර රීනේම් කරගන්න පුළුවන්. ෆයිල්ස් උදාහරණයක් ඔයගොල්ලන්ට ෆෝල්ඩර්ස් උනත් මෙන්න මේ විදිහට එකපාර විශාල සංඛ්‍යාවක් එක තප්පරයකින් රීනේම් කරගන්න පුළුවන්. ඉතින් සෑහෙන කාලයකට පස්සේ තමයි මම මේ වගේ කැමරාව ඉස්සරහට ඇවිල්ලා මේ වගේ වීඩියෝ එකක් කරන්නේ. අවුරුද්දක් විතර වෙනවා අවසානට මම මේක වීඩියෝ එකක් කරලා. ඉතින් කොහොම හරි කමන්නේ. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක වැදගත් වුණා නම් මගේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එක like කරන්න. තව මේ වගේ වීඩියෝස් ගේන්න ඕනේ නම් ඔයාලට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයගොල්ලෝ සියලුම දෙනාට සුබ දවසක්.